අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හිතුවේ පසුගිය මගේ වීඩියෝ දෙක තුලම මම කතා බහට ලක් කරේ යෝකර් එක. ඉතින් යෝකර් එක කියන්නේ වේග පන්දු යවන්නෙක්ට ඉතාමත් වැදගත් ඒ වගේම තිබිය යුතුම පන්දුවක්. ඉතින් මම කලින් සඳහන් කර විදිහට යෝකර් එකක් දාන්න අපි හිතන තරම් ලේසි දෙයක් නෙමෙයි. මොකද මම කලින් කිව්වා යෝකර් එකක් අපි හිතනවා එකපාරක් දෙපාරක් දැම්මට පස්සේ අපිට දැන් යෝකර් එක දාන්න පුළුවන් කියලා. ඒ මතේ ඉඳගෙන තමයි තමන්ට වෙන මිස්ටේක් එක. එහෙම නැත්නම් තමන්ට කන්ට්‍රෝල් නැති එක ගැන කතා කරන්නේ. එහෙම නැත්නම් මම ඒක දාන්න try කරා නමුත් මගෙන් ඒක උනේ නැහැ කියන දේ අපි කල්පනාවට එන්නේ අපිට හරියට ඒක පාලනය කරගන්න බැරි වුණාම. ඉතින් පසුගිය එපිසෝඩ් දෙකේම කතා කර විදිහට මට ගොඩක් සතුටුයි. මොකද මම මේක අලුතෙන් ගත්ත ආරම්භයක්. මගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරගන්න ඔයගොල්ලොත් එක්ක. ඉතින් ඒ එපිසෝඩ් දෙක ගත්තට පස්සේ මට ගොඩක් කට්ටිය ප්‍රශ්න අහලා තිබුණා. ඉතින් මගේ ලොකු බලාපොරොත්තුවක් තිබුණා ඒ අහපු ප්‍රශ්න වලට මගේ තියෙන දැනුම අනුව මම භාවිතා කළ විදිය අනුව ඔයගොල්ලොත් එක්ක ඒ අහපු ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් අද මම මේ වීඩියෝ එක පුරාවටම කරන්නේ ඔයගොල්ලෝ මගෙන් අහපු ප්‍රශ්න වලට මම පැහැදිලි පිළිතුරක් ලබා දෙන එක. එතකොට ඔයගොල්ලෝ ලේසි පුහුණුවීම් වලට ගියාම තරඟ වලට ගියාම මම කියපු දේ අත්හදා බලලා ඒක හොඳ නම් ඒක භාවිතා කරන්න. එහෙම නැත්නම් Tamanට ආවේනික දෙයක් තියෙනවා නම් ඒ ආවේනික දේ තවත් හොඳින් ඩෙවලොප් කරගෙන ඒක භාවිතා කරන්න තරඟයට අවශ්‍ය විදියට. ඉතින් මමත් ඕගොල්ලෝ ලබා දෙන්න හදන්නේ මම පුහුණුවීම් කරේ කොහොමද? ඒ පුහුණුවීම් වලින් මම ලබාගත් අත්දැකීම් ඒ අත්දැකීම් මම භාවිතා කරේ කොහොමද තරඟය තුලදී? ඉතින් ඒ වගේ මම දන්න දේවල් ටිකත් ඔයගොල්ලොත් එක්ක කතා බහ කරන්න. මුලින්ම මගෙන් ප්‍රශ්නයක් අහලා තියෙනවා. ගයත්ම මගෙන් අහලා තියෙන්නේ යෝකර් එකක් දානකොට මොන වගේ ෆීල්ඩ් එකක්ද ඉන්න ඕන? එහෙම නැත්නම් යෝකර් එකක් දානකොට කොහොමද පන්දු රකින්නන් යොදවන්න ඕනේ කියන එක. ගයත්මට මට කියන්න තියෙන්නේ අපි යෝකර් එකක් දාන්න නිසාම පන්දු රකින්නන් කොහොමද යොදවන්නේ කියන එක ක්‍රීඩාව තුළදී තේරුමක් නැහැ. ඒකට හේතුව තමයි ගයත්ම මගෙන් අහලා නැහැ කොතෙන්ද යෝකර් එකක් දානකොටද කියන්නේ. හැබැයි මේ යෝකර් එක භාවිතා කරනකොට ගොඩාක් සිටුේෂන් තියෙනවා. එහෙම නැත්නම් අපිට කල්පනා කරන්න ඕන ගොඩක් දේවල් තියෙනවා. පළවෙනි කාරණාව ඇයි මම යෝකර් එකක් දාන්නේ? ඊට පස්සේ මේ මම දාන පන්දු ඕවරයට ලකුණු කීයක් අනිත් ටීම් එකට ගන්න තියෙනවද? එහෙම නැත්නම් මම මුලින් පන්දු යවන කණ්ඩායමේ නම් ඒ මුලින් පන්දු යවද්දි මේ පන්දු වාරයට මට ලකුණු කීයක් ලබා දෙන්න පුළුවන්ද? ඒක පන්දු යවන්නා විසින් තේරුම් ගන්න ඕන. ඒක තේරුම් ගන්න ලේසිම ක්‍රමය තමයි අපි බලන්න ඕන ස්කෝර් බෝඩ් එක. දැන් මේ ටීම් එක යන රන් රේට් එක කොහොමද? ලකුණු 3 ගානේද? ලකුණු 5 ගානේද? එහෙම නැත්නම් ලකුණු 7 ගානේද? ඒක Taman තේරුම් ගන්න ඕන. අනිත් ටීම් එක බැට් කරන කණ්ඩායම දැන් පන්දු වාරයකට ලකුණු කීයක රන් රේට් එකක් එක්කද ඒගොල්ලෝ තරඟයේ ඉන්නේ කියන එක. ඒක තේරුම් ගත්තට පස්සේ තමයි පන්දු යවන්නට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. මම එහෙනම් මුලින් පන්දු යවනවා නම් දැන් රේට් එක යන්නේ 5.0 ගණන්. එහෙම නැත්නම් 4.0 ගණන්. එහෙම නැත්නම් 6.0 ගණන්. එහෙනම් මම මේ වෙලාවේ කරන්න ඕන මම යෝක එක try කරන එකද? එහෙම නැත්නම් ඒ යන රේට් එකට අඩුවෙන් මගේ පන්දු වාරය නිමා කරන එකද කියන එක. ඒ අනුව තමයි තීරණය කරන්නේ යෝක එකෙන් මොකද්ද මම ගන්න ප්‍රයෝජනය කියන එක. ඔයා හිතනවා නම් මේ මම දාන යෝකර් එකෙන් තමයි මට මේ ඉන්න පිටිකරුවා 6ක් හෝ 4ක් ගහන එක නවත්ත ගන්න කියන එක. එහෙමනම් ඔයා පන්දු රකින්න යොදවන විදිය එක ක්‍රමයක්. එහෙම නැත්නම් ඔයා හිතනවා නෑ මම මේ යෝක එක දාන්න විකට් එක ගන්න කියලා.
එතකොට පන්දු රකින්න යොදවන විදිය තව විදියක්. උදාහරණයක් විදිහට කිව්වොත් ඔයා 6ත් 4ත් නවත්තන්න. මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ වයිට් යෝගර් එකක් හරි එහෙම නැත්නම් හීල් එක පැත්තට. පිටිකරුවගේ සපත්තුවේ විලුඹ පැත්තට. හීල් එක පැත්තට යෝගර් එකක් යොදනවා නම් එතකොට ෆීල්ඩ් එක හදන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි නිතරම අපි පන්දු රකින්නන් යොදවන්න ඕන ඔයාට ඔප්ෂන් දෙකක් ඔයාගේ අතේ තියාගෙන. ඒ කියන්නේ එක ෆීල්ඩ් එකට ඔයාට වයිට් යෝග් එක දාන්නත් පුළුවන් වෙන්න ඕන සිටුේෂන් එක මගදී ඔයාට ඔළුවට වෙනසක් දැනුනොත් එහෙම නැත්නම් ඔයා ප්ලෑන් කර විදියට විකට් එක කෙලින් යෝග් එක දාන්න පුළුවන් වෙන්නත් ඕන. ඒ බෝල් දෙකටම එක ෆීල්ඩ් එකක් හදන්න. එතකොට තමයි බෝල කෙනෙකුට ඔප්ෂන් දෙකක් තියෙන්නේ එක ෆීල්ඩ් එකට. එක පන්දු රකින්නන් යොදවන රටාවකට ඔයාට හැකියාව තියෙන්න ඕන බෝල වර්ග දෙකක් යොදන්න. ඉතින් ඒක නිසා මුලින් තීරණය කරගන්න ඔයාට මේ හම්බෙච්ච සිටුේෂන් එක මොකද්ද? ඒ සිටුේෂන් එක තේරුම් ගන්න ස්කෝර් බෝඩ් එක බලන්න, දැන් යන රන් රේට් එක බලන්න, ඒ රේට් එක අනුව දැන් බැට් කරන දෙන්නගෙන් හොඳටම යෝකර් එකට ගහයි කියලා හිතෙන්නේ කවුද? එහෙනම් එයාගෙන් මම 4-1 6-1 නවත්ත ගන්නවා. මට විකට් එක ගන්න පුළුවන් කියලා හිතෙන්නේ කවුද? එහෙනම් එයා එනකන් ඔයා ඉවසගෙන ඉන්න ඕනේ යෝගර් එක භාවිතා කරන්න. ඉතින් ඒක තමයි මට දෙන්න පුළුවන් හොඳම උපදෙස. මම හිතනවා ඔයාට සාර්ථක දෙයක් ලැබෙන්නේ නැති කියලා. ඒ වගේම මේක බලන අයටත් යෝගර් එක සම්බන්ධයෙන් අපි යෝගර් එක භාවිතා කරනකොට මෙන්න මේ වගේ දේවල් පොඩ්ඩක් ටැක්ටිකලි හිතන්න ඕන දේවල්. ඊට පස්සේ මගෙන් තව ප්‍රශ්නයක් අහලා තියෙනවා. යෝග එකක් බෝල් කරනකොට මුලින්ම කියන්න ඕනේ මේ නම නම් තියෙන්නේ බෑඩ් බෝයි කියලා. මම දන්නේ නැහැ කවුද කියන්න. නමුත් අහපු ප්‍රශ්නෙට මම උත්තරයක් දෙනවා. ඉතින් ඒගොල්ලෝ අහලා දිනවා විකට් එක කෙලින් යෝග් කරනකොට මොන විදියටද ෆීල්ඩ් එක හදන්න ඕනේ කියලා. ඒකෙත් කොටස් දෙකක් තියෙනවා. ඔයා විකට් එක කෙලින් බෝල් කරන්නේ විකට් එක ගන්නද? එහෙම නැත්නම් ඔයාට කන්ට්‍රෝල් එක තියෙන්නේ විකට් කෙලින් යෝග් කරන්නද? ඒ දෙක ඔයා තේරුම් ගන්න ඕන. මගේ කන්ට්‍රෝල් එක තියෙන්නේ විකට් එකට විකට් කෙලින් බෝල් කරන එකද? එහෙම නැත්නම් ඒ පිටිකරුවට කඩුල්ල ලබා ගන්න මම විකට් කෙලින් බෝල් කරනවද කියන එක. ඒ අනුව තමයි තීරණය කරන්නේ රයිට්. විකට් එක ගන්න බෝල් කරනවා නම් අපි පිටිකරුවක් දන්නවා නම් මම යෝග බෝල් එකක් දාන්නේ කියන එක. අපි එයාට විකට් එක කෙලින් බෝල් කරන බෝලෙට ලෙග් ස්ටම්ප් එකේ නෙමෙයි ඕ ස්ටම්ප් එකෙන් එළියේ. අපි ඒකට කියන ඕෆ් සයිඩ් එකේ. අපි එයාට ඔප්ෂන් එකක් පෙන්වන්න ඕන. මෙන්න මෙතනට ගැහුවොත් ඔයාට බවුන්ඩරි එකක් නැත්නම් 4ක් ලබා ගන්න පුළුවන් කියන එක. මම හිතන හොඳම දේ තමයි අපි යාට 4ක් පෙන්නනවා නම් මම විකට් එක ගන්න හදනවා නම් විකට් කෙලින් බෝල් කරලා යෝගර් එකක් දාලා ඒ කියන්නේ මම ගන්න හදන්නේ LBW එකක් හරි විකට් එකේ බෝලේ වද්දලා. එහෙමනම් මම විකට් එකේ බෝලේ වද්දන්න පිටිකරුව විකට් එකෙන් අයින් කරගන්න ඕනනේ. ඒ අයින් කරගන්න අපි යොදා ගන්න උපක්‍රම තමයි නිකමට කල්පනා කරලා බලන්න. තර්ඩ් මෑන් එක පිටිපස්සේ හිටියොත් එයාට මෙහෙම විකට් එකෙන් එළිය ලෙග් සයිඩ් එකට ගිහිල්ලා බැට් ඇන්ගල් කරලා ගැහුවට 4-1 යන්නේ නැහැ. මොකද තර්ඩ් මෑන් ඉන්න නිසා. එතකොට එයා ඒ ඔප්ෂන් එක යූස් කරන්නේ නැහැ. ඉතින් ඔයා හොඳම දේ තමයි එතකොට අපි කරන්න ඕන විකට් එක ගන්න ඕන නිසා තර්ඩ් මෑන් එක ළඟට අරගෙන එයාට ගැප් එකක් පෙන්නනවා. මෙන්න මෙතනට ඔයා ඉඩ අරගෙන ගැහුවොත් ඔයාට ලකුණු 4ක් ගහන්න පුළුවන්. එතකොට පිටිකරුගේ ඔළුවට යනවා යා ලකුණු 4ක් ගහන්න ඉන්න මානසිකත්වයේ ඉන්න නිසා මම ඉඩ අරගෙන මෙතෙන්ට 4ක් ගහන්න ඕනේ කියන්නේ. අන්න එතකොට ඔයාට ඔප්ෂන් එකක් ක්‍රියේට් වෙනවා. එයාගේ කඩුල්ල ගෙලින් යෝග් කරාම බෝල නිකන් හරි එයාගේ මිස් වුණොත් ඔයා විකට් එකකින් ඔප්ෂන් එකක් ක්‍රියේට් කරගෙන මතක තියාගන්න විකට් කෙලින් බෝල් කරනකොට ඕනම පිටිකරුවෙක් දන්නෝ පන්දු රකින්නන් යෙදුවට පස්සේ මෙයා මට විකට් කෙලින් තමයි බෝල් කරන්නේ. හැබැයි ඕන පිටිකරුවෙක් කැමති 4-1 ඒ වෙලාවට ලබා ගන්න.
එතකොට එයාට ඔප්ෂන් එකක් ඕපන් කරන්නේ ටැක්ටිකලි අපි විකට් එක ගන්න ඕන නිසා. එතකොට හොඳම තැන තමයි අපි ඕපන් කරන්න ඕන. හොඳම තැන කියන්නේ පිතිකරුවගේ පැත්තට රිස්ක් එක වැඩිම තැන තමයි අපි ඕපන් කරන්නේ. ඉතින් ඒක නිසා තමයි මම ඔයාලට කිව්වේ අපි තර්ඩ් මෑන් එක ළඟට ගත්තොත් එයාට රිස්ක් එක සෑහෙන්න වැඩි බැට් ඇන්ගල් එකත් එක්ක තර්ඩ් මෑන් එක පහු කරන්න. එතකොට ඔයාට ඕපන් වෙනවා විකට් 3. අන්න ඔයාගේ බෝල් එකට විකට් එකක් ගන්න chance එකක් තියෙනවා. ඉතින් ඒක නිසා ඒ වගේ ටැක්ටිකලි හිතන්න ඇයි මම විකට් එක කෙලින් බෝල් කරන්නේ? මම විකට් එක කෙලින් බෝල් ගන්න විකට් එක ගන්න නම් මම මෙයාට කොහෙන්ද ලකුණු 4ක් පේන්න ෆීල්ඩ් එකක් ඕපන් කරන්න. මේ ෆීල්ඩ් එක ඕපන් කරොත් විතරයි මට විකට් ගැනීමේ ඔපචුනිටි එක ඕපන් වෙන්නේ. ඒක නිසා හොඳට මතක තියාගන්න යෝක එකක් හිතුණු නිසා යූස් කරන්න එපා. විකට් එකක් ගන්නවා නම් ඒකට අවශ්‍ය වටපිටාව Taman නිර්මාණය කරලා ඕන විකට් එක ගන්න බෝල් එක දාන්න. ඉතින් ඒ වගේ තමයි මම ගේම් එකේදී බොහෝ දුරට මම හිතන විදිය. ඉතින් මම හිතන ඒක වාට සාර්ථක වෙයි කියන එක try කරලා බලන්න. මම හිතනවා ඉතින් ඒක හොඳ දෙයක් වෙයි කියලා ඔයාගේ ට්‍රේනින් වලට. ඒ වගේම තව ප්‍රශ්නයක් අහලා තියෙනවා. යෝක එකක් දාන්න හෝ නොදාන්න බැට්ස්මන් ඉන්නවද? ඒ කියන්නේ එයා අහලා තියෙන්නේ මගෙන් යෝක එකක් දානවද නැද්ද කියන එක පිතිකරුවා ඉන්න පොසිෂන් එකෙන් තීරණය කරනද කියන එක. අපි වැඩිපුරම තීරණය කරන්නේ පිතිකරුවා ඉන්න පොසිෂන් එකෙන් නෙමෙයි පන්දුවේ කන්ඩිෂන් එක අනුව. බෝලේ කන්ඩිෂන් එක අනුව. සමහර වෙලාවට තියෙනවා බෝලේ පොඩ්ඩක් පරණ වෙලා රිවර්ස් ස්විං එක පටන් ගන්න වෙලාව. අන්න ඒ වෙලාවට අපිට හිතෙනවා නම් මට මේ රිවර්ස් ස්විං යෝකර් එකක් දාන්න පුළුවන් හරියටම විකට් එකේ වදින්න කියන එක අන්න ඒක අපි යූස් කරනවා. කිසිම වෙලාවක පිටිකරුවගේ වීක්නස් එකට වඩා තමන්ගේ ස්ට්‍රෙන්ත් එක තමන්ගේ හැකියාව ප්‍රස් කරන්න. ඔයා හිතනවා නම් ඔයාට විකට් එකට යෝකරේ දාන්න පුළුවන් හරියටම ඔන් ඩොට්. එහෙම නැත්නම් අපි කියනවා හරියටම ඉර උඩට යෝකර් එක දාන්න පුළුවන් කියලා. ඒක ලෝකේ ඉන්න ඕනම පිටිකරුවෙකුට හොඳ යෝකර් එකක්. ඉතින් ඒ ගැන හොඳට මතක තියාගන්න. මොකද ඔයාට අවුට් කරන්න තියෙන්නේ පිටිකරුව කොච්චර හිටියත් වමතින් බැට් කරන එක්කෙනයි දකුණෙන් බැට් කරන එක්කෙනයි විතරයි. ලෝකේ ඉන්න එච්චරයි. ඉතින් ඒක නිසා තීරණය කරන්න දැන් පිටිකරණයේ යෙදෙන්නේ දකුණෙන් ගහන එක්කෙනාද වමතින් ගහන එක්කෙනාද? ඒ දෙන්නගේ මට මගේ යෝකර් එක ස්විං වෙන විදියට රිවර්ස් වෙන්නේ දකුණෙන් ගහන එක්කෙනාගේ කඩුල්ල තුලට නම් වට වැඩියෙන් වාසි තියෙන්නේ එයාව අවුට් කරගන්න. ඒකට හේතුව බෝල් එක මිස් වෙලා ගියොත් විකට් එකේ වදිනවා. පිටිකරුවගේ ඇතුළට එන නිසා. එහෙම නැත්තම් පිටිකරුව බෝල් එක මිස් වෙලා කකුල වැදුනොත් ඒකත් අවුට් වෙන chance එකක් තියෙනවා කඩුල්ල මුවා කිරීමේ වරදට. හැබැයි left hand කෙනෙක්ගේ විකට් එක ගන්න ඔයා යූස් කරන්න ඕනේ බෝලේ යන්නේ එළියට නම්. එතකොට ඔයා ලෙග් ස්ටම්ප් එකෙන් ඕනේ යෝකර් එක අරගෙන එන්න. එතකොට සමහර වෙලාවට අපි දැකලා තියෙනවා විකට් එක LBW එක කියන්නේ බෝල් එක ගිහිල්ලා විකට් එකේ වැදුනත් බොහෝ වෙලාවට පිචින් ලෙග් වෙනවා. එතකොට අවුට් එක හම්බෙන්නේ නැහැ. ඒක නිසා මතක තියාගන්න පන්දුව දෝලණය වෙන අනුව Taman තීරණය කරන්න ඕනේ මොන පිටිකරුටද මම මේ බෝල් එක යූස් කරන්න කියන එක. ඉතින් ඒක නිසා නිතරම ඔයාට හිතනවා නම් අලුත් පන්දුවෙන් ඔයාට කන්ට්‍රෝල් කියලා යෝකර් එක ඒක යූස් කරන්න. මොකද නිතරම යෝකර් එකක් කියන්නේ විකට් ටේකින් ඔප්ෂන් එකක්. පිටිකරුව ඉන්න විදිය ඊට පස්සේ තියෙනවා. සමහර පිටිකරුව ඉන්නෝ බැට් ලිෆ්ට් එක. එහෙම නැත්නම් බැට් එක ගොඩක් උස්සනවා. අන්න එතකොට අපිට chance එකක් තියෙනවා අපිට හයියෙන් දාන්න පුළුවන් නම් බැට් එක ගේන්න කලින් බෝලේ දාලා කියන්නේ බැට් එකට කලින් කකුලේ වද්ද ගන්න බැට් එක බීට් කරලා විකට් එකේ වද්ද ගන්න. ඊට අමතරව පිටිකරුව ඉන්න විදිය අනුව එයාගේ ඔළුව වැටෙනවා නම් ඔෆ් එක පැත්තට. ඒ කියන්නේ එයාට බැලන්ස් එක නැහැ. එහෙනම් එයා ඉස්සරහා කකුල විකට් එකේ ක්‍රොස් වෙනවා. අන්න එතකොට තව chance එකක් තියෙනවා ඔයාට ඉන්ස්විං යෝකර් එකක් දාලා අවුට් කරගන්න. ඉතින් ඒ වගේ ටැක්ටිකලි බලන්න මේ පිටිකරුවගේ බොඩි මූව්මන්ට් එක කොහොමද? බැට් ලිෆ්ට් එක කොහොමද? එයාගේ ඔළුව වැටෙනවද? ඒ වගේ මේ යෝකරේ භාවිතා කරද්දී බලන්න ඕන කාරණා කිහිපයක් තියෙනවා. ඉතින් ඒක නිසා මේ හැමදේම බලන්න. දැන් මම මේ කියන දේවල්
ගොඩක් විස්තර කරලා කියන්නේ. හැබැයි අපිට හිතන්න තියෙන්නේ මැච් එකකදී පොඩි තප්පර ගානක්. මේ තප්පර ගාන හිතන දේ තමයි මම මේ ඔයගොල්ලන්ට සම්පූර්ණ විස්තරයක් විදියට කියන්නේ. මොකද ඒක හරි වැදගත්. ඩිසිෂන් එක ගන්න තියෙන්නේ මැච් එකේ වුණාට ඔය හැමදේම පුහුණු වෙන්න තියෙන්නේ පුහුණු වීම කරන තැන. එතන ඔයාලට ඕන තරම් වෙලා තියෙනවා. හිතලා මහන්සි නම් තව ටිකක් වෙලා අරගෙන වැඩ කරන්න. නමුත් මැච් එකට ගියාම තප්පර ගානකදී මේ හැමදේම ඔලුවට එන්න ඕනේ. ඒක තමයි වැදගත් වෙන්නේ මේ වගේ දේවල් අපි කතා බහ කරනකොට වටහා ගන්න. ඒ වගේම තව ප්‍රශ්නයක් අහලා තියෙනවා. ටෙස්ට් මැච් එකකදී මොන වගේ සිටුේෂන් එකකද යෝකර් එක යූස් කරන්න කියන එක. ඒක අහලා තියෙන්නේ ඇන්ඩ්‍රු ක්‍රේරි කියලා එක්කෙනෙක්. ටෙස්ට් මැච් එකකදී මොන වෙලාවෙද කියන එක යෝකර් එක යූස් කරනවා කියන එකට වඩා අපි බලන්න ඕන මගේ අතේ පන්දුව තියෙනවනම් මොන වෙලාවෙද මොන පිටිකරුවටද මට යෝකර් එකක් දාලා විකට් එක ගන්න පුළුවන් වෙන්නේ කියලා. මොකද අපිට කියන්නේ අපි කවුරුවත් දන්නේ නැහැ මැච් එක මොන වෙලාවෙද යෝකර් එක යූස් කරන්න කියන එක. පන්දු යවන්න විදියට දැනගන්න ඕන. මම යෝකර් එකක් යූස් කරන්නේ විකට් එක ගන්න නම් දැන් මට විකට් එකක් ගන්න ඕනද නැද්ද? ටීම් එකට විකට් එකක් ගන්න ඕනද නැද්ද? අන්න ඒ අනුව තමයි මම මගේ විකට් එකකින් ඔප්ෂන් එක යූස් කරන්නේ. විකට් එකකින් ඔප්ෂන් එක කියන්නේ දැන් මේ වෙලාව අපි කතා කරන්නේ යෝකර් එක නිසා මම හිතනවා එයා යෝකර් එකට විකට් එකකින් ඔප්ෂන් එකක් විදියට භාවිතා කරනවා ඇති කියලා. එහෙනම් අපි නිතරම කරන්න ඕන විකට් එකකින් කියන ඔප්ෂන් එක යූස් කරන්න තමන්ට හොඳ වෙලාවට ඒ වගේම ටීම් එකට හොඳ වෙලාවට. තමන්ගේ හොඳම විකට් එකකින් ඔප්ෂන් එක යෝකර් එක නම් කැප්ටන් බලාපොරොත්තු වෙන්නේ විකට් එකක් අරන් දෙන්න නම් එහෙනම් අපි කරන්න ඕන අන්න මගේ විකට් එකකින් ඔප්ෂන් එක භාවිතා කරනවා. ඒක ටෙස්ට් මැච් එක පටන් ගත්ත ගමන්ද මැද ලන්ච් එකෙන් පස්සේද ටී එකෙන් පස්සේද කියන එක අදාළ වෙන්නේ නැහැ. තමන්ට විකට් එකක් ගන්න යෝකර් එක යූස් කරන්න ඕනේ කොතනදද ඒ වෙලාවට යූස් කරන්න. මොකද හේතුව ඔයාගේ විකට් එකකින් වෙපන් එක. එහෙම නැත්නම් විකට් එකකින් ඔප්ෂන් එක යෝකර් එක නිසා. ඉතින් මම හිතනවා සාර්ථක පිළිතුරක් හම්බෙන්නේ නැති කියලා. මොකද මම යූස් කරපු විදි තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මම හරි ආසයි ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් ඒකෙන් හොඳ දෙයක් ලැබෙයි කියලා බලාපොරොත්තු වෙනවා. අපි බලමු තව කවුද ප්‍රශ්න අහලා තියෙන්නේ කියලා. වස්තුර අහලා තියෙනවා පන්දු යවන්නෙක් විදියට නෙමෙයි පිටිකරුවෙක් විදියට පිටිකරුවා කොහොමද යෝකර් එකට ගහනවනම් හොඳ විදිය කියන්නේ. මගේ අත්දැකීම අනුව තමයි යෝකර් එකක් දානකොට පිටිකරුවෙක් එයාගේ නෝමල් පොසිෂන් එකේ. ඒ කියන්නේ අපි හිතමු එයා බැට් කරන්න ගියාම එයා ගන්න පොසිෂන් එකක් තියෙනවනේ. අන්නේ පොසිෂන් එකේ එයා ඉන්නවනම් පන්දු යවන්නෙක් විදියට මට 100% කොන්ෆිඩන්ස් මට යාට හරියටම යෝකර් එක දාන්න පුළුවන් කියන්නේ. හැබැයි සමහර අවස්ථාවල හොඳ පිටිකරුවෝ ටැක්ටිකල් මූව්මන්ට් එකක් කරනවා. ඒ කියන්නේ එයා ඉන්න තැනට වඩා එක්කෝ පොඩ්ඩක් පස්සෙන් ඉන්නවා. එහෙම නැත්තම් ටිකක් ඉස්සරහින් ඉන්නවා. අන්න එතකොට මොකද අපි යෝකර්ස් හැමදාම 10 15 100 1000 ඒ දාලා පුරුදු වෙලා මසල් මෙමරියට පුරුදු කරලා තියෙන්නේ හරියටම යෝකර් එක ඒ ඉර උඩට දාන්න. හැබැයි දැන් මෙයා ටැක්ටිකලි මෙයා ඉරෙන් පස්සට ගිහිල්ලා තියෙනවා. එහෙම නැත්නම් ඉරෙන් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. එතකොට මට යූස් කරන්න වෙන්නේ මගේ මසල් මෙමරි එකට නැති දෙයක්. ඒක කන්ට්‍රෝල් කරන එක මැච් එක තුලදී හරි අමාරු කාරණාවක්. හැබැයි පන්දු යවන්නෙක් විදිහට ඒක කන්ට්‍රෝල් කර යුතුමයි. මොකද අපේ වගකීම ඒකනේ. අපි පන්දු යවන්නවා. අපේ වගකීම හරියට පන්දුව දාන එක. නමුත් පිටිකරණයට ලේසි මම හිතන විදිහට මම අත්දැකපු විදිහට එක්කෝ බොහෝ දුරට ලේසි යෝකර් එකට බැට් කරන්න ඉන්න තැන වලට පොඩ්ඩක් ඉස්සරහට එලා බැට් කරන එක. පිටිපස්සට ගියත් පන්දු යවන්නට අවකාශයක් තියෙනවා, ඉඩක් තියෙනවා. තව චුට්ටක් ඉස්සරහට යෝග් කරන්න එයාට හැකියාව තියෙනවා. එයා ඉස්සරහට ආවට වඩා. කියන්නේ පිටිපස්සට ගියාම යෝග් කිරීමේ සමභාවිතාවය 70ක් නම් ඉස්සරහට ආවම යෝග් කිරීමේ සමභාවිතාවය 50ක් වෙන්න පුළුවන්.
ඒ මගේ අත්දැකීම අනුව මම කියන්නේ පුළුවන් නම් ඉන්න තැනට වඩා ටිකක් ඉස්සරහට ඇවිල්ලා බැට් කරන්න. ඒකේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඉස්සරහට එනකොට පන්දුවේ වේගය වැඩි නම් ඒකටත් ඔප්ෂන් එකක් තියාගෙන තමයි එන්න ඕන ඉස්සරහට. ඉතින් මම හිතනවා ඔයාලට ඒක සෑහීමකට පත් වෙන්න පුළුවන් කියන එක ලැබුණු පිළිතුර. බලමු තව අපේ කවුද ප්‍රශ්න අහලා තියෙන්නේ කියලා. අහමඩ් අහලා තියෙනවා ඉන්ස්විං. එහෙම නැත්නම් මට ඇත්තටම මේ සඳහන් කරලා නැහැ දකුණෙන් පිත්ත හසුරුවන එක්කනටද වමතින් පිත්ත හසුරුවන එක්කනටද කියලා. ඉන්ස්විං යෝගරකකට සැලකිය යුතු කරුණු මම කලින් සඳහන් කරා වගේ සැලකිය යුතු කරුණු තමයි පිතිකරුවගේ බොඩි මූව්මන්ට් එක. එයාගේ හෙඩ් පොසිෂන් එක. එයාගේ ඔළුව වැටෙනවද? වැටෙනවා නම් ලේසි. එහෙම නැත්නම් ඉස්සරහා කකුල ක්‍රොස් වෙනවද? ඉස්සරහා ක්‍රොස් වෙනවා නම් අයිමත් එයාට පිත්ත ඉස්සරහට ගේන්න බෑ. මොකද හේතුව කකුල ක්‍රොස් වුණාට පස්සේ පිත්ත එන්නේ කකුල වටෙන්. කකුල වටෙන් එනකොට අපිට chance එකක් තියෙනවා කකුලේ බෝලේ වද්ද ගන්න. ඒ වගේ තමන් බලන්න ඕනේ මේ පිතිකරුව සමහර පිතිකරුවෝ ඉන්නවා ඔයා ඉන්සුන් එක දානවා දන්නවනම් විකට් එක ටිකක් ඕපන් කරලා ලෙග් ස්ටම්ප් එකේ ඉන්න. මොකද හේතුව ඔයාට නිතරම අරමුණ යන්නේ කකුලේ වද්දන්නනේ. එතකොට ඔයාගේ බෝල් එක පිච් වෙන්නේ මිඩ්ලෑන්ඩ් ලෙග්. එතකොට ස්විං එකත් එක්ක ලෙග් ස්ටම්ප් එක පැත්තෙන් බෝලේ යනවා. එහෙම නැත්නම් කකුලේ වදින්නේ ලෙග් ස්ටම්ප් එක පැත්තේ. එතකොට LBW එකක් ගන්න බෑ. ඔයා බලන්න ඕන මේ පිතිකරුවෝ ඇවිල්ලා ස්ටාන්ස් එක අරගෙන ඉඳගත්තේ මොන ලයින් එකේද? විකට් එක කෙලින්ද? නැත්නම් මිඩ්ලෑන්ඩ් ඕෆ්ද? මිඩ්ලෑන්ඩ් ලෙග්ද? ලෙග් ස්ටම්ප් එකේද? මුලින්ම ඒක ඔලුවට වටහා ගන්න ඕන. ඒ අනුව තමයි ඔයා යෝකර් එක තීරණය කරන්නේ මැද විකට් එකේ වද්දනවද? ඕ ස්ටම්ප් එකේ වද්දනවද? ලෙග් ස්ටම්ප් එකේ වද්දනවද කියලා තමන් තීරණය කරන්න ඊට පස්සේ. අන්න ඒ අනුව තමයි බොඩි මූව්මන්ට් එකයි රිස්ට් එකේ ඇන්ගල් එකයි තමන් තීරණය කරන්නේ. ඒ රිස්ට් එකේ ඇන්ගල් එකයි බොඩි මූව්මන්ට් එකයි තීරණය කරාම ඔයාට දැනුමක් එනවා. හරි. එහෙනම් මම මෙයාට මෙන්න මේ ඇන්ගල් එකේ එවුවොත් තමයි මගේ ඉන්ස්විං එක ගිහිල්ලා කකුලේ වදින්නේ. කකුල මිස් වුණොත් මිඩ් ස්ටම්ප් එකේ වදින්නේ. කිසිම වෙලාවක පිටිකරුවෙකුගේ ලෙග් ස්ටම්ප් එකේ යෝක් කරලා අවුට් කරන්න try කරන්න එපා. මොකද හේතුව පොඩ්ඩක් හරි එහෙට මෙහෙට ගියොත් ලෙග් ස්ටම්ප් එකේ ලකුණු යනවා. නිතරම බලන්න ඕන මිඩ් ස්ටම්ප් එකයි ඕ ස්ටම්ප් එකයි මැද බෝලේ වද්දන්න. එතකොට චුට්ටක් හරි තවත් ස්විං වෙලා ඇතුළට ආවොත් මිඩ්ලෑන්ඩ් ලෙග් බෝලේ වදිනවා. ඒක නිසා නිතරම හිතන්න මම කිසිම වෙලාවක පිටිකරුවගේ ලෙග් ස්ටම්ප් එකේ නෙමෙයි වද්දන්න හදන්නේ මිඩ්ලෑන්ඩ් ඕෆ් එකේ. එහෙම නැත්නම් මැද විකට් එකේ සහ ඕ ස්ටම්ප් එකේ මැද. හරිද? ඉතින් ඒක නිසා හොඳට මතක තියාගන්න විකට් එකේ මැද නෙමෙයි මේ විකට් කූරු දෙක මැද. හරිද? ඉතින් ඒක නිසා ඒ වගේ Taman ටැක්ටිකලි හිතන්න මේ බැට්ස්මන්ගේ බොඩි මූව්මන්ට් එක කොහොමද? ඒ බොඩි මූව්මන්ට් එක අනුව මම මෙයාට මොකද්ද කරන්නේ? මොන ලයින් එකේද බෝල රිලීස් කරන්නේ? මගේ ස්විං එක කොච්චර වෙනවද? මේ ඒකට ගොඩක් වැදගත් මේ අවට පරිසරය. ඒ කියන්නේ හුලඟ තියෙන්නේ මොන පැත්තටද? ඒ අනුව මගේ ඉන් ස්විං එක අපි හිතමු අඟල් 6ද එහෙම නැත්නම් අඟල් 12ක් විතර ස්විං කරන්න පුළුවන්ද මට? ඒක Taman තීරණය කරන්න ඕන මේ තියෙන කන්ඩිෂන් එක. ඒකට Tamanට හොඳම ක්‍රමය තමයි තනකොළ ටිකක් උඩ දාලා බලනවා වින්ඩ් එක කොහොමද තියෙන්නේ. රයිට්. වින්ඩ් එකත් මට සපෝට් කරනවා නම් Taman දැනගන්න ඕනේ මට මෙන්න මේ තරම් මේ බෝලේ ස්විං කරන්න පුළුවන්. ඒක නිසා මම රිලීස් කරන්නේ බොඩි මූව්මන්ට් එකත් සහ රිස්ට් එකේ ඇන්ගල් එකත් එක්ක මෙන්න මේ වගේ ඇන්ගල් එකකින් තමයි බෝල් එක රිලීස් කරන්න කියන්නේ. ඉතින් මම හිතනවා ඒ මම දැනුවත් කරට ඒක ප්‍රමාණවත් කියලා ඔයා මේ සම්බන්ධයෙන් ඔයාට දැනගන්න. අපි බලමු තව කවුද ඉන්නේ කියලා. උද්දීපන ආලා තියෙනවා යෝකර් බෝල් එක ස්ලෝ කරලා දාන්නේ කොහොමද කියලා. මම ස්ලෝ බෝල් සම්බන්ධයෙන් වෙනම එපිසෝඩ් එකක් කරනවා. ඉතින් ඒකෙදි මම මේ සම්බන්ධයෙන් කතා කරනවා. ඉතින් අද මම මේ සම්බන්ධයෙන් කතා කරන්නේ නැහැ. අපි ඔයාට ඊළඟ එපිසෝඩ් එකේදී මීටත් වඩා හොඳ සාර්ථක පිළිතුරක් හම්බෙයි. මොකද ඒ සම්බන්ධයෙන් කතා කරන නිසා. ගොඩක් අය ආදින ස්ලෝ යෝකර් එක සම්බන්ධයෙන් මම අනිවාර්යෙන් ඒක කියලා දෙනවා. මොකද මම හරි කැමති කවුරු හරි තව එක්කෙනෙක් එහෙම ඒක යූස් කරලා විකට් ගන්නකොට මටත් හරි සන්තෝෂයි. මම අනිවාර්යෙන් ඒ දේ කියලා දෙනවා. ඉතින් අපි බලමු ඊළඟට කවුද
තව ඉන්නේ කියලා ප්‍රශ්න යොමු කරලා. ගොඩක්ම යාලා තියන්නේ ස්ලෝ යෝකරේ සම්බන්ධයෙන් ප්‍රශ්න. මගෙන් ප්‍රශ්නයක් අහලා තියෙනවා අසංක අහලා දෙන හොඳ ප්‍රශ්නයක්. මොකද හැමෝම හිතනවා අපි පන්දුව රිලීස් කරන වෙලාවට අපිට පිතිකරුව පේනවා කියලා. පන්දුව රිලීස් කරන වෙලාවට මගේ දැනුම අනුව කිසිම කෙනෙකුට පිතිකරුව පේන්නේ නැහැ රිලීසින් පොයින්ට් එකේ. ඒකට හේතුව තමයි ඕනම එක්කෙනෙක්ගේ පන්දුවේම ඉරියව් වලම් බලන්න තමන්ගේ රිලීස් කරන පොයින්ට් එකත් ඉස්සරහා අතත් ඔළුවත් ගත්තම ඒ පොසිෂන් වෙන විදියට හරි අමාරුයි රිලීසින් පොයින්ට් එකේදී අපිට පිතිකරුව බලන්න. හැබැයි අපි ඒකට භාවිතා කරන උපක්‍රමය තමයි, එහෙම නැත්නම් අපි පුරුදු වෙච්ච විදිය තමයි රන් අප් එක පටන් ගත්ත වෙලේ ගමන් රන් අප් එක පටන් ගත්ත වෙලේ ඉඳලා අපි ජම්ප් එක අරගෙන ලෑන්ඩ් කර පිටිපස්සේ කකුල ලෑන්ඩ් කරන කම්ම පිතිකරුවගේ බොඩි මූව්මන්ට් එක, එහෙම නැත්නම් එයාගේ ෆුට්වර්ක් කොහෙටද යන්නේ, හැමදේම හොඳට බලාගෙන තමයි එන්නේ. ඊට පස්සේ මොකද අපි එනකොට තීරණය කරලා තියෙන්නේ මම මෙන්න මෙයාට මේ ලයින් එකේ මේ ලෙන්ත් එකේ තමයි මේ බෝල් එක දාන්නේ කියලා. උදාහරණයක් විදිහට කිව්වොත් left hand කරන එක්කෙනෙකුට يعني වමතින් පිත්ත හසුරුවන එක්කෙනෙකුට මම හිතනවා රයිට් මම මෙයාට බෝල් එකක් දානවා ඕ ස්ටම්ප් එකේ එළියෙන් ඇවිල්ලා මිඩල් ඇන්ඩ් ඕෆ් වදින්න. එතකොට මම ඒක මගේ මෙමරියට දාලා ඉවරයි. මගේ මෙමරියට දාලා ඉවරුනහම මම දැන් නිතරම කතා කරනවානේ Tamanට හොඳ යෝගර් එකක් දාන්න පුළුවන් නම් තමයි අපි මේ හැමදේම කතා කරන්නේ. ඒක නිසා මේ සම්බන්ධයෙන් වැඩ කරන්න හදනකොට Tamanට ඕන විදියට යෝගර්ස් දාන්න පුහුණු වෙලා තියෙන්න ඕන. පුහුණු වීම කියන්නේ තව එකක්, පුහුණු වෙච්ච දේ භාවිතා කරනවා කියන්නේ තව එකක්. දැන් මම මේකට කියලා දෙන්නේ Tamanට පුහුණු වෙලා තියෙන දේ භාවිතා කරන විදිය. හරිද? ඒක නිසා අපි තීරණය කරනවා රයිට් මම මේ ඉන්න එක්කෙනාට මෙන්න මේ ඇන්ගල් එකේ මෙන්න මේ විදියට බෝල් එක ගිහිල්ලා මෙයාගේ මෙන්න මෙතන බෝල් එක වදින්න. ඒක අපි විෂුවලයිස් කරලා ඉවරයි. ඒ කියන්නේ මේ පිච් එක මේ බෝලෙට වෙන්න හදන දේ මම කලින් තීරණය කරනවා. ඒ තීරණය කරාම මගේ බොඩි මූව්මන්ට් එක, මගේ මෙමරි එක, ඒ හැමදේම සෙටප් වෙලා තියෙන්නේ. මොකද මම මේක ට්‍රේනින් වල කරලා තියෙනවනේ. ඒ ලයින් එකේ බෝල් කරලා තියෙනවා, ඒ ලෙන්ත් එකේ වද්දලා තියෙනවා, ඒ විදිහට ස්විංග් කරලා තියෙනවා. එතකොට මගේ මසල් මෙමරි එක වැඩ කරන්නේ ඒ මම හිතපු විදිහට තමයි ඒක වැඩ කරන්නේ. ඒක නිසා කොයි වෙලාවකවත් බෝලේ රිලීස් කරද්දි පිටිකරුව පේන්නේ. හැබැයි රිලීස් කරපු ගමන් මට අයිම පිටිකරුව පේනවා. ඒ පිටිකරුව පේනකොට මට පේනවා මම හිතපු විදිහට මගේ බෝල් එක යනවා කියන්නේ. අන්න එහෙම යනවා කියලා පේනවනම් ඒ බොඩි මූව්මන්ට් එක හරිනම් එතකොට Tamanට ෆීල් වෙනවා මම හිතපු දේ හරි, මට ඕන විදිහට බොඩි මූව්මන්ට් එක වුණා කියන්නේ. මොකද මේ හැමදේම තියෙන්නේ මසල් මෙමරි එකක. ඒකයි මම කියන්නේ යෝගර් එකක් වෙන්න පුළුවන් අනිත් ඕනම පන්දුවක් එකකින් දෙකකින් දවසකින් එහෙම නැත්නම් සතියකින් මාසෙකින් පුරුදු වෙන්න බෑ. මේක එක පන්දුවක් හරියට Tamanට කන්ට්‍රෝල් කරන්න අඩුම තරමේ මාස 8ක්වත් අඩුම අවශ්‍ය වෙනවා. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයගොල්ලන්ට දැනුවත් වීමක් වුණා කියලා. හොඳ තවත් ප්‍රශ්න තියෙනවා යොමු කරන්න මම හරි කැමතියි කියලා දෙන්න. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකක් කරනවා ස්ලෝ බෝල් එක සම්බන්ධයෙන් කොහොමද ඒව යූස් කරන්නේ, මොන වගේ ෆීල්ඩ් එකකට යූස් කරන්න ඕනේ කියන එක. ඉතින් ඒ සම්බන්ධයෙන් ප්‍රශ්න යොමු කරන්න. ගොඩක් ඔයගොල්ලන්ට ප්‍රශ්න වල උත්තර දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මොකද මගේ බලාපොරොත්තු ඔයගොල්ලෝ හොඳ thinking ක්‍රිකට් ගහන කට්ටිය වෙන එක. ඉතින් ඒක ගොඩක් වැදගත්. ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ ක්‍රිකට් ගහනකොට මේ thinking කියන එක, ස්කිල් එක කියන එක හරි වැදගත්. ක්‍රිකට් කියන්නේ බෝලේ බැට් එකත් අතර ගේම් එකක් තමයි. හැබැයි ඒකෙන් වැඩ ගන්න පුළුවන් වෙන්නේ අපේ thinking, අපේ ස්කිල් එක තියෙන තරමට, ගේම් එක රීඩ් කරන තරමට, සිටුේෂන් එක රීඩ් කරන තරමට. ඉතින් මම මේ හැමදේම කියලා දෙන්න හදන්නේ කොහොමද ගේම් එක රීඩ් කරන්නේ,
ට්‍රීට් කරනව නම් මොනවද හිතන්න ඕන කරුණු ඒ වගේ දේවල්. ඉතින් අයිමත් හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.